තාක්ෂණය නැගතේ හැමෝම ඔයාව අයිබන් කියලා පිළිගන්නවා SMAX ටෙක් එකේ තියෙන තවත් අලුත් වීඩියෝ එකකට. ඉතින් අද වීඩියෝ අපි කතා කරනවා කොපිරයිට්ස් ගැන. එහෙම නැත්නම් YouTube කොපිරයිට් ගැන. ඉතින් අද වීඩියෝ අපි සරලවම කතා කරනවා YouTube කොපිරයිට් ක්ලේම් එකක් කියන්නේ මොකද්ද? ඒ වගේම කොපිරයිට් ස්ට්‍රයික් එකක් කියන්නේ මොකද්ද? ඒ වගේම වෙන කෙනෙක්ගේ කන්ටෙන්ට් එක අපේ වීඩියෝස් වලට කොපිරයිට් ප්‍රශ්නයක් එන්නේ නැති විදිහට, කොපිරයිට් ඉෂුස් එන්නේ නැති විදිහට යූස් කරන්නේ කොහොමද කියලා අද වීඩියෝ අපි කතා කරනවා. ඉතින් මේ හැමදේම ගැන දැනගන්න ආරාධනා කරලා වීඩියෝ එක ඉවරනකම ඉන්න කියලා. එහෙනම් අපි යමු වීඩියෝ එකට. ඉතින් අපි මේ වීඩියෝ එක සම්පූර්ණයෙන්ම කතා කරන්නේ YouTube කොපිරයිට් ගැන විතරයි. ඉතින් මුලින්ම අපි කතා කරමු මොකද්ද මේ කොපිරයිට් එක කියලා කියන්නේ කියලා. ඉතින් කොපිරයිට් එක කියලා කියන්නේ යම්කිසි කන්ටෙන්ට් ක්‍රියේටර් කෙනෙක් එයාගේ ඔඩියෝ එකක්, එයාගේ වීඩියෝ එකක්, එහෙම නැත්නම් ඉමේජ් එකක් වෙන්න පුළුවන්. මෙන්න මේ වගේ කියන කන්ටෙන්ට් එකක්. ඒ කියන්නේ කන්ටෙන්ට් ක්‍රියේටර් කෙනෙක්ගේ ඔඩියෝ එකක්, වීඩියෝ එකක්, ඉමේජ් එකක් කියන කන්ටෙන්ට් එක වෙන කන්ටෙන්ට් ක්‍රියේටර් කෙනෙක් වෙන්න පුළුවන් YouTube එකේ. එයාගේ කන්ටෙන්ට් වෙනුවෙන් වෙන කෙනෙක්ගේ දේවල් කිසිම අවසරයක් නැතුව පාවිච්චි කරන එක තමයි කොපිරයිට් එක කියලා කියන්නේ. තවත් සරලවම කිව්වොත් ඔයාගේ දෙයක් වෙන කෙනෙක් පාවිච්චි කරොත් එතනදී ඔයාලට ඇත්තටම ප්‍රශ්නයක් එනවා. මොකද ඔයාගේ මහන්සියෙන් හදන කන්ටෙන්ට් එකක් තව කෙනෙක් ඔයාගේ අවසරයක් නැතුව පාවිච්චි කරපුවාම. ඉතින් මෙන්න මේ වගේ දෙයක් තමයි කොපිරයිට් එක කියලා සරලවම කියන්නේ. ඉතින් මෙතනදී YouTube කොපිරයිට් එක කතා කරනකොට ප්‍රධාන වශයෙන් එක අපිට කොටස් දෙකකට වෙන් කරන්න පුළුවන්. එකක් තමයි ඔයා වෙන කෙනෙක්ගේ කන්ටෙන්ට් එක පාවිච්චි කරනකොට ඔයාලට එන කොපිරයිට් ක්ලේම් එකක්, එහෙම නැත්නම් කොපිරයිට් ස්ට්‍රයික් එකක් වගේ දෙයක් එන එක පැත්තට කරන්න පුළුවන්. ඒ වගේම අනිත් දේ තමයි ඔයාගේ කන්ටෙන්ට් එකක් වෙන කෙනෙක් ඔයාගේ අවසරයක් නැතුව එයාගේ කන්ටෙන්ට් වලට පාවිච්චි කරන එක. ඉතින් මෙතනදී ඔයාගේ දෙයක් වෙන කෙනෙක් පාවිච්චි කරොත් ඔයාලට හැකියාව තියෙනවා එයාට කොපිරයිට් ක්ලේම් එක, එහෙම නැත්නම් ඒ channel එකට කොපිරයිට් ස්ට්‍රයික් වගේ දෙයක් අපීල් කරන්න පුළුවන්කම ඔයාට තියෙනවා. හරි, ඉතින් අපි මේ වීඩියෝ එක අපි සම්පූර්ණයෙන්ම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ YouTube එකෙන් අපිට එන කොපිරයිට් ක්ලේම්ස් ගැන. ඒ කියන්නේ ඔයාගේ වීඩියෝ එකට වෙන කෙනෙක් මොකක් හරි ප්‍රශ්නයක් නිසා කොපිරයිට් ක්ලේම් එක, කොපිරයිට් ස්ට්‍රයික් වගේ දෙයක් එන දේ ගැන තමයි අද වීඩියෝ එක අපි කතා කරන්නේ. එහෙම නැතුව අපේ කන්ටෙන්ට් එක වෙන කෙනෙක් පාවිච්චි කරපුවාම ඒකට ගන්න පියවර ගැන නෙමෙයි අද වීඩියෝ එක අපි කතා කරන්නේ. ඉතින් ඒ නිසා අපි කතා කරමු YouTube එකෙන් අපිට කොපිරයිට් ක්ලේම්ස් එනවා නම් ඇයි ඒ එන්නේ, සහ ඒ කොපිරයිට් ක්ලේම්ස් එන එක නවත්ත ගන්නේ කොහොමද, කොපිරයිට් ක්ලේම් එකක් නැතුව, කොපිරයිට් ස්ට්‍රයික් එකක් නැතුව වෙන කෙනෙක්ගේ කන්ටෙන්ට්ස් අපි පාවිච්චි කරන්නේ කොහොමද, මේ වගේ කොපිරයිට් ස්ට්‍රයික් එකක්, කොපිරයිට් ක්ලේම් එකක් වගේ දෙයක් අපේ channel එකට ආවොත් එතනදී වෙන්න පුළුවන් නරක විදිහේ බලපෑම් මොනවද කියලා, ඒ වගේ මොනිටයිසේෂන් වලට මේක ප්‍රශ්නයක් වෙනවද කියලාත් අද වීඩියෝ එක කතා කරමු. දැන් අපි කතා කරමු ඇයි අපිට කොපිරයිට් ක්ලේම් එකක් අපේ වීඩියෝස් වලට, කොපිරයිට් ස්ට්‍රයික් වගේ දෙයක් ගොඩක් දුරට එන්නේ කියලා. ඉතින් ගොඩක් වෙලාවට අපිට එන්නේ කොපිරයිට් ක්ලේම්ස් කියන එක. ඉතින් මේ කොපිරයිට් ක්ලේම්ස් අපිට ගොඩක් වෙලාවට අපේ එන්නේ අපේ වීඩියෝස් වලට යොදා ගන්න බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එකට. කියන්නේ පසුබිම් වාදනයට තමයි ගොඩක් වෙලාවට අපේ කොපිරයිට් එකක් එන්නේ. ඉතින් එහෙම නැත්නම් ඔයාලට සමහරක් වෙලාවට ඔයා වෙන කෙනෙක්ගේ වීඩියෝ ක්ලිප් එකක් ඔයාගේ වීඩියෝස් වලට පාවිච්චි කරලා තිබ්බොත් මෙතනදිත් ඔයාලට ඒ කොපිරයිට් ක්ලේම් එකක් එන්න පුළුවන්කම තියෙනවා. ඉතින් දැන් අපි කතා කරමු කොහොමද අපි මේ කොපිරයිට් ක්ලේම්ස් නැති, කොපිරයිට් ප්‍රශ්නයක් එන්නේ නැති විදිහට බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එක පාවිච්චි කරන්න කියලා. එහෙම නැත්නම් වීඩියෝ ක්ලිප් එකක් අපි පාවිච්චි කරන්න කියලා. ඉතින් අපි මුලින්ම කතා කරමු බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එකක් කොහොමද අපි වීඩියෝස් වලට යොදාගන්නේ කොපිරයිට් ප්‍රශ්න නැති කියලා. ඉතින් මේකට ඔයාලට පුළුවන් ඔඩියෝ ලයිබ්‍රරි පාවිච්චි කරන YouTube එකේම දෙන පහසුකමක් විදිහට මේක දෙන්නේ YouTube එකේ කන්ටෙන්ට් ක්‍රියේටර්ස්ලා වෙනුවෙන්මයි. ඒ කියන්නේ වගේ බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එකක්. ඒ කියන්නේ වගේ වීඩියෝ එකට බෑග්ග්‍රවුන්ඩ් එකට මියුසික් එකක් පාවිච්චි කරන්න පුළුවන් නම් ඇත්තටම වීඩියෝ ගොඩක් ලස්සන කරගන්න පුළුවන්. ඒක හින්දා තමයි අපි බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එක පාවිච්චි කරන්නේ. ඉතින් මෙන්න මේ විදිහට බෑග්ග්‍රවුන්ඩ් මියුසික් ක්ලිප්ස් අපිට YouTube එකේම කන්ටෙන්ට් ක්‍රියේටර්ස්ලා වෙනුවෙන්ම ඒගොල්ලොම ලබා දෙනවා. ඉතින් ඔයාලට කැමති නම් පුළුවන් ක්‍රියේටිව් ස්ටුඩියෝ එකට ගිහිල්ලා මේක යන්න. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් සරලම YouTube එකේ සර්ච් කරන ඔඩියෝ ලයිබ්‍රරි කියලා. ඉතින් මෙන්න මේ channel එකක් තියෙනවා. මේ channel එකේ තියෙන හැම ඔඩියෝ එකක්ම වගේ ඔයාලට කොපිරයිට් ෆ්‍රී. ඒ කියන්නේ කිසිම ප්‍රශ්න නැතුව ඔයාගේ වීඩියෝ එකට ඩිරෙක්ට්ම පාවිච්චි කරන්න පුළුවන් ඔඩියෝ ක්ලිප්ස් තමයි තියෙන්නේ. ඉතින් මෙතන තියෙන ඔඩියෝ ක්ලිප්ස් සමහරකට ඔයාලට ඕන විදිහට මෙතන ක්ලිප්ස් නැත්තම් ඔයාලට පුළුවන් YouTube එකේ සර්ච් කරන non copyright music කියලා. ඉතින් මෙහෙම non copyright music කියලා සර්ච් කරපුවම results එනවා. ඉතින් මෙන්න මේ විදිහට ඔයා YouTube එකේ වෙනම සර්ච් කරලා ගන්නවා නම් non copyright music, මෙතනදී ඔයා පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න ඒ අදාළ වීඩියෝ එකේ description එක ගැන. සමහර content creatorsලා කියලා තියෙනවා එයාලගේ music එකක් copyright ප්‍රශ්නයක් එන්නේ නැති විදිහට පාවිච්චි කරන්න නම් එයාලා කියන දේවල් වලට ඔයා එකග වෙන්න ඕනේ කියලා. සරලවම කියනනම් සමහර වෙලාවට කියන්නේ එයාගේ description එකේ ඒ ඔඩියෝ ක්ලිප් එක ගැන පොඩි සඳහනක් කරන්න කියලා. ඉතින් පොඩ්ඩක් ඒ නිසා ඔයා වෙනම YouTube එකේ non copyright music පාවිච්චි කරන ඒවා සර්ච් කරලා ගන්නවා නම් එතනදී පොඩ්ඩක් ඒ වීඩියෝ වල description එක පොඩ්ඩක් check කරලා බලන්න. ඒ වගේම පුළුවන් Ben Sound වගේ වෙබ්සයිට් පාවිච්චි කරන මෙතනදී ඔයාලට පුළුවන් සල්ලි ගෙවලා ඔයාට ඔඩියෝ ක්ලිප්ස් අරගන්න. එහෙම නැත්නම් ෆ්‍රී වගේ අරගන්නවා නම් ඔයාලට පුළුවන් ඒවට එයාලගේ වෙබ්සයිට් එකේ link එක ඔයාගේ description එකේ දාන්න. ඉතින් අපි ඊළඟ කතා කරමු අපි කොහොමද අපේ වීඩියෝස් වලට වෙන වීඩියෝ ක්ලිප් එකක් කොපිරයිට් ප්‍රශ්නයක් එන්නේ නැති විදිහට පාවිච්චි කරන්න කියලා. ඉතින් මෙතනදී නම් ඔඩියෝ එකට වඩා ටිකක් බරපතලයි කියන්න පුළුවන්. ඒකට හේතුව තමයි මෙතන fair use policy කියලා එකක් තියෙනවා YouTube එකෙන්ම. ඉතින් මෙන්න මේ fair use policy එක යටතේ තමයි අපිට වෙන කෙනෙක්ගේ වීඩියෝ ක්ලිප් එක අපේ වීඩියෝස් වලට පාවිච්චි කරන්න පුළුවන්කම තියෙන්නේ. මෙතනදී වල සම්පූර්ණ වීඩියෝ පාවිච්චි කරන අවස්ථාව දෙන්නේ නැහැ ගොඩක් වෙලාවට. මෙතනදී වල පාවිච්චි කරන්න පුළුවන් ඉන්නේ පැහැදිලි කිරීමක් වෙනුවෙන් විතරයි. ඒ කියන්නේ හිතන්න ඔයා මොකක් හරි විද්‍යාත්මක පරීක්ෂණයක් ගැන මොකක් හරි පරීක්ෂණයක් ගැන ඔයාගේ වීඩියෝ එක පැහැදිලි කරනවා කියලා මෙතනදී ඔයාලට ඕන වෙනවා වෙන කෙනෙක්ගේ ඒ පරීක්ෂණය කරන වීඩියෝ ක්ලිප් එකක් මේ පැහැදිලි කිරීම වෙනුවෙන්.
අන්න ඒ වගේ වෙලාවට ඔයාලට පුළුවන් තප්පර 15ක් තප්පර 20ක් වගේ කාලයක් පොඩි කාලයක් ඇතුළත ඒ වගේ වීඩියෝ ක්ලිප් එකක් ඔයාගේ වීඩියෝ වලට යොදා ගන්න පුළුවන්. මෙතනදී fair use policy එක යටතේ ඔයාලට copyright ප්‍රශ්නයක් බොහෝ දුරට එන්නේ නැහැ. මෙතනදී එන්නේ නෑම කියලා කියන්නත් බෑ. ගොඩක් සම්භාවිතාවල් තියෙනවා copyright ප්‍රශ්නයක් ඔයාගේ වීඩියෝ එකට එන්නේ නැති වෙන්න. ඒ වගේම ඔයාලට ඕන නම් වෙනම copyright නැති ඔයාගේ වෙනම content එකක් හදාන්න නම් ඔයාලට පුළුවන් විවිධ වෙබ්සයිට් තියෙනවා copyright free වීඩියෝ clips දෙන තප්පර කිහිපයක. උදාහරණයක් විදිහට Pixabay වගේ site මෙන්න මේ වගේ site වලින් පුළුවන් ඔයාලට copyright free වීඩියෝ clips අරගන්න. ඉතින් ඔයා YouTube එකේ තියෙන content එකක් ඔයාගේ videos වලට පාවිච්චි කරනවා මෙතනදී fair use policy ගැන පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න. ඒ වගේම ඒකට ගැළපෙන විදිහට මේ content එක පාවිච්චි කරන්න පුළුවන් කමක් ඔයාලට තියෙන්න ඕනේ. එහෙම නැත්නම් ඔයාලට මෙතන copyright claims එන්න පුළුවන්. හරි ඉතින් අපි දැන් බලමු මොකද්ද මේ copyright ප්‍රශ්න නිසා අපේ channel එකට වෙන්න පුළුවන් බලපෑම් කියලා. ඉතින් මෙතන copyright claims සහ copyright strike කියලා මම කලින් කතා කරා කොටස් දෙකක් තියෙනවා කියලා. ඉතින් මෙන්න මේ විදිහට copyright claims වලින් නම් අපිට ගොඩක්ම නරක විදිහට බලපෑමක් අපේ channel එකට එන්නේ නැහැ ගොඩක් වෙලාවට. ඒක ඉතින් copyright claim එකක් වලට ආවොත් එතනදී වෙන වගේ වීඩියෝ එක සඳහා පමණයි මේ copyright claim එක එන්නේ. ඒ කියන්නේ මේක channel එකට කිසිම බලපෑමක් නැහැ monetization කරගන්න හෝ කරලා තියෙන monetization කරලා තියෙන channel එකට මෙතනදී කිසිම බලපෑමක් වෙන්නේ නැහැ. තව සරලවම කියනවා නම් ඔයාලට copyright claims එකක් ඔයාගේ වීඩියෝ වලට වීඩියෝ එකකට එමෙතන සම්පූර්ණ ඔයාගේ channel එකේ තියෙන වීඩියෝස් ගොඩකට උනත් copyright claims ඇවිල්ලා තියෙනවා නම් මෙතනදී ඔයාලට monetization කරලා නැති channel එකක් නම් ඔයාලට monetization අරගන්න ගියපුවාම copyright claims කියන දේ වැදගත් වෙන්නේ නැහැ. ඒ කියන්නේ copyright claims ඔයාලට ඇවිල්ලා තියෙනවා නම් ඒක එච්චරම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඔයාලට සාමාන්‍ය විදිහටම watch hours 4000 subscribers 1000 කියන task complete කරලා තියෙනවා නම් ඔයාලට monetization අරගන්න පුළුවන්. copyright claims තිබ්බත්. හැබැයි බරපතලම දේ තමයි copyright strike එකක් කියන දේ. ඉතින් මෙන්න මේ විදිහට copyright strike එකක් ඔයාලට ආවම ඔයාගේ වීඩියෝ එක YouTube එකෙන් අයින් වෙනවා. මෙන්න මෙහෙම YouTube එකෙන් අයින් වුණා කියලා ඔයාලට Gmail එකක් පවා එනවා YouTube එකේ. ඉතින් මේ විදිහට copyright strike එකක් ඇවිල්ලා ඔයාගේ වීඩියෝ YouTube එකෙන් remove වෙලා තිබ්බොත් මෙතනදී ඔයා monetization කරලා නැති channel එකක් නම් මේ වුණ subscribers 1000 සහ පැය 4000 කියන දේ complete වෙලා තිබ්බා. ඔයා මාස 3ක් යනකම් monetization ඉල්ලන්න යන්න එපා. ඒ කියන්නේ ඔයාගේ වීඩියෝ එක copyright strike යන නිසා අයින් වුණාම ඒ strike එක මාස 3ක් වෙනකම් active තියෙනවා. මේක expire වෙන්නේ හරියට මාස 3කට පස්සේ. ඉතින් මෙන්න මේ මාස 3 ඇතුළත ඔයා monetization කරන්න බලාපොරොත්තු වෙන channel එක නම් monetization කරන්න යන්න එපා. එහෙම වුණොත් ගොඩක් වැඩවල monetization හම්බ වෙන්නේ නැහැ. ඉතින් ඊළඟ තියෙන ප්‍රශ්නේ තමයි මේ විදිහට copyright strikes 4ක් එක දිගට මාස 3ක් ඇතුළත ආවොත් ඔයාගේ channel එක සම්පූර්ණයෙන්ම YouTube එකෙන් අයින් වෙලා යනවා. මෙන්න ගොඩක් වෙලාවට අයින් වෙන්නේ ඔයාගේ Gmail එකත් එක්කම. ඒ කියන්නේ channel එක සහ Gmail එක කියන දෙකම access කරන්න බැරි විදිහට තමයි ඔයාගේ YouTube channel එක YouTube එකෙන් අයින් වෙන්නේ. පළවෙනි copyright strike එක ආවට පස්සේ ඔයාගේ channel එකේ warning එකක් එනවා. ඉතින් මේ warning එකෙන් කියන්නේ ඔයාලට copyright strike එකක් ඇවිල්ලා තියෙනවා. ඔයාගේ වීඩියෝ මේ වුණා YouTube එකෙන් අයින් වෙලා තියෙනවා. ඒ නිසා පොඩ්ඩක් පරිස්සමෙන් videos upload කරන්න කියලා. ඉතින් මෙතනදී ඔයාලට මාස 3ක් යනකම් ඊළඟට copyright එකක් එන්නේ නැති විදිහට copyright strikes ආපහු එන්නේ නැති විදිහට ඔයා videos upload කරන බලා ගන්න ඕනේ. එහෙම නැත්නම් ඔයාගේ channel එක නැති වෙන්න පුළුවන්කම තියෙනවා. ඉතින් මම කලිනුත් කිව්වා වගේ මේ වගේ copyright strike එකක් ඔයාලට හිතන්න අද දවසේ ඇතුළත ඔයාගේ channel එකට copyright strike එකක් ආවා කියලා. ඉතින් අද ඉඳන් හරියටම මාස 3ක් යනකම් ඔයාගේ මේ copyright strike එක active තියෙනවා. ඒ මාස 3කින් පස්සේ තමයි ඔයාලට මේ copyright strike එක expire වෙන්නේ. ඉතින් මේ expire වුණාට පස්සේ ආපහු copyright strike එකක් ආවොත් අයත් එදා ඉඳන් මාස 3ක් තියෙනවා. ඉතින් ඒ නිසා මෙන්න මේ මාස 3ක කාලයක් ඇතුළත ඔයා පොඩ්ඩක් සැලකිලිමත් වෙන්න ඕනේ ඔයා ඊළඟට අප්ලෝඩ් කරන වීඩියෝ ගැන. ඉතින් ඊළඟ දින ප්‍රශ්නේ තමයි මොනිටයිසේෂන් ගැන මේ කොපිරයිට් සම්බන්ධයෙන්ම ගොඩක්ම. ඉතින් මම කලිනුත් කිව්වා වගේ කොපිරයිට් ක්ලේම්ස් ඇවිල්ලා තිබ්බොත් ඔයාලා මොනිටයිසේෂන් කරලා නැති channel එකක් නම් ඔයාලා මොනිටයිසේෂන් අරගන්න එක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඔයාගේ channel එකට ඒක නරක විදිය බලපෑමක් වෙන්නේත් නැහැ. හැබැයි ඔයා මොනිටයිසේෂන් මේ වුණා අරන් තිනව නම් එහෙම නැත්නම් මොනිටයිසේෂන් ඔයාලා අප්‍රූව් වුණාට පස්සේ මෙන්න මේ copyright claims ඇවිල්ලා තියෙන videos වලට සල්ලි හොයන්න බෑ. ඒ කියන්නේ ඒවට monetization on කරලා ඒ හරහා ads play කරලා ඔයාලට සල්ලි හොයන්න බෑ. ඒ copyright claims ඇවිල්ලා තියෙන video වලට විතරයි. ඒ කියන්නේ හිතන්න ඔයාගේ channel එකේ videos 10ක් upload කරලා තියෙනවා මේ වෙනකොට. ඒකෙන් දෙකකට copyright claims ඇවිල්ලා තියෙනවා. ඉතින් ඊතර videos 8ටම ඔයාලට monetization හරහා සල්ලි හොයන්න පුළුවන්කම තියෙනකොට අර copyright claims ඇවිල්ලා තියෙන video දෙක වෙනුවෙන් ඔයාලට සල්ලි හොයන්න බෑ. හැබැයි මේ වීඩියෝ වලත් ads play වෙනවා. ඒ වීඩියෝ වල ads play වෙන සල්ලි යන්නේ සම්පූර්ණයෙන්ම ඒ copyright එකේ ඕනට. ඒකෙන් හිතනවා background music එකක් හින්දා ඔයාලට මේ copyright claim එක ආවා කියලා. ඉතින් මෙන්න මේ background music එකේ හදපු අයිතිකාරයාට එහෙම නැත්නම් ඒකේ original content creator විතරයි මේ AdSense හරහා උපයන සල්ලි යන්නේ ඒ වීඩියෝ දෙකේ. මෙතන වගේ monetization disable වීමක් වෙන්නේ නැහැ copyright ප්‍රශ්නයක් ආවා කියලා ඒ වීඩියෝ එකේ වීඩියෝ විතරයි ප්‍රශ්නයක් එන්නේ. ඉතින් ඔයා monetization අරගෙන නැති channel එකකට copyright strike එකක් ආවොත් මෙතන කලින් කිව්වා වගේ මාස 3ක් යනකම් monetization enable කරන්න යන්න එපා. ඒ වගේම ඒ මාස 3 ඇතුළත ආපහු copyright strike එකක් එන විදිහට videos හදන්නත් එපා. copyright strikes copyright claims නැති තරමට වීඩියෝ හදන්න නම් හොඳයි. ඒ වගේම මොන monetization enable වෙච්ච channel එකක් නම් copyright strike එකක් ආවට
මෙතන ඇත්තටම ඔයාගේ මොනිටයිසේෂන් ඩිසේබල් වීමක් ගොඩක් වෙලාවට වෙන්නේ නැහැ. මෙතන තියෙන ප්‍රශ්නේ තමයි මම කලින් කිව්වා වගේ මාස 3ක් ඇතුළත තව කොපිරයිට් ක්ලේම්ස් 4ක් එක දිගට ස්ට්‍රයික් 4ක් එක දිගට ආවොත් ඔයාගේ channel එක YouTube එකෙන් අයින් වෙනවා. ඉතින් මම හිතනවා YouTube සම්බන්ධයෙන් YouTube කොපිරයිට් සම්බන්ධයෙන් වල තිබු ප්‍රශ්න ගොඩකට උත්තර මේ වීඩියෝ එකෙන් හම්බ වෙන්නේ නැති කියලා. ඉතින් content creator කෙනෙක් විදිහට ඔයා පුළුවන් තරම් වෙන කෙනෙක්ගේ content ඔයාගේ YouTube එකේ වීඩියෝ වලට පාවිච්චි කරන්න නැත්තරම හොඳයි. මෙතන audio video image කියන තුනමයි තියෙන්නේ මේ copyright වලට. ගොඩක් වෙලාවට අපිට image වලට නම් තාමත් එච්චරම බලා ගන්න හම්බ වෙන්නේ නැහැ. හැබැයි ඉස්සරහට කියන්න බෑ. මේ වලට audio වලට ඒ වගේම video කියන දේවල්ට හොඳටම copyright වැදෙනවා. ඉතින් ඒ නිසා copyright නැති විදිහට ඔයා පුළුවන් තරම් ඔය content ඔයාටම unique විදිහට හදන්න පටන් ගන්න. ඉතින් එහෙම වුණොත් ඔයාලට copyright ප්‍රශ්න එන්නේ නැහැ ඔයාගේ channel එකට. ඉතින් මොනවාරි අපහැදිලි තැනක් තියෙනවා නම් පුළුවන් නම් පහින් comment එකක් දාලා ඒ ගැන අහන්න. මම කියන්නම් ඔයාලට ඔයාගේ අපහැදිලි වෙන ඒවාට උත්තර මම comment එකට reply එක විදිහට දාන්න. එහෙම නැත්නම් මම ඉස්සරට තව videos අරගෙන එන්නම් ඔයාලට දාන ප්‍රශ්නත් එක්ක comment section එකේ. ඉතින් වීඩියෝ හොඳ නම් වීඩියෝ like කරන්න. ඒ වගේම තවත් කෙනෙක්ට මේක ගැන දැනගන්න ඔයාලා පුළුවන් වීඩියෝ එක share කරන්න. ඉතින් ඔයා තාමත් අපේ SMAX Tech YouTube channel එක subscribe කරලා එකතු වෙලා නැත්නම් ඔයාලා පුළුවන් දෙම පහදිරත් පොඩ subscribe බටන් touch කරලා අපේ channel එක subscribe කරලා එකතු වෙන්න. ඊට පස්සේ මම චුටි bell එකෙන් click කරපුවා notification bell එකෙන් තුනක් open වෙනවා. ඒකේ උඩම තියෙන notification all bell එකෙන් click කරලා මම ඉස්සර upload කරන videos notification ඔයා ගාවටම ගෙන ගන්නත් පුළුවන්කම තියෙන්නේ. ඉතින් අපි තවත් අලුත් වීඩියෝ හම්බෙන්න ගිහලා ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්. Facebook Instagram follow කරන්නත් අමතක කරන්න එපා. ඊළඟ වීඩියෝ එකේ හම්බෙමු.